සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ හැමෝටම. ඔයාලා එකතු වෙලා ඉන්නේ You Property YouTube channel එක සමග. ඉතින් ඔයාලා මගේ You Property YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න, පහළ bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. මං වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලොන්ගේ නිවාස ඉඩ කඩන් තිබෙනවා නම් අනිවාර්යයෙන්ම WhatsApp නම්බරයට යොමු කරන්න. ඔයාලගේ විස්තර ටික මං ඔයාලට නොමිලේම මේ විදිහට ඔයාලගේ ඇඩ් එක පළ කරලා දෙනවා. ඉතින් ඔයාලා දන්නවා ඇති මගේ YouTube channel එක ගොඩක් අය නරඹනවා. ඉතින් ඒ වගේම ගොඩක් අය බිස්නස් කරගෙන තියෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ටත් පුළුවන් නොමිලේම ඔයාලගේ ඉඩම නිවස පළ කරගන්න. හරි, අපි වැඩි කතා නැතුව බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. මීගොඩ වටරැක දුම්රිය ස්ථානයට ආසන්නයේ අංග සම්පූර්ණ තට්ටු දෙකේ නිවසක්. මීගොඩ වටරැක දුම්රිය ස්ථානයේ ආසන්නයේ අංග සම්පූර්ණ මහල් නිවසක් විකිණීමට පර්චේස් තියෙනවා මේකේ 10ක්. ඉතින් ඒ වගේම කාමර තියෙනවා 5ක්, බාත්රූම් දෙකක් තියෙනවා, පැන්ට්‍රි කබඩ් සහිත අංග සම්පූර්ණ මුළු තැන් ගෙවල් දෙකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම සේවක වැසිකිළිය සම්පූර්ණයෙන් ටයිල් කරලා තියෙනවා. ඒ වගේම ෆිනිෂින් වහලේ, වටතාප්ප ගේට්ටු, ඒ වගේම සින්නක්කර පිරිසිදු ඔප්පු සහ ප්ලෑන්. ඒ වගේම නිවසට පිවිසෙන මාර්ගයේ අඩි 20 පාර. මේ විදිහට තමයි විස්තර ටික තියෙන්නේ. ඉතින් වටරැක දුම්රිය ස්ථානයට හා පිටකොටුව පාදුක්ක බස් පාරට කිලෝමීටර් 1යි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් නිවසේ මිල සම්බන්ධව කතා කරනකොට මේ ටෙලිෆෝන් නම්බරයට කතා කරලා විස්තර දැනගන්න බිංදුවයි හතයි හතරයි තිස් එකයි අනූතුනයි අටසිය පනස් පහ. බිංදුවයි හතයි හතරයි තිස් එකයි අනූතුනයි අටසිය පනස් පහ. ඉතින් ඔයාලට නිවස සම්බන්ධව සැටිස්ෆැක්ෂන් එකක් තියෙනවා නම්, ඒ කියන්නේ උවමනාවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ නම්බරයට කතා කරලා මිල ආදී කටයුතු විමසා බලන්න. හරි, අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් මේ විදිහට තමයි නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් නවීන පන්නයට සෑදූ නිවසක්. ඉතාමත්ම අලංකාරවත් ඇත්තට ඔයාලට පේනවා ඇති. කොච්චර අලංකාරමත්ව නිවස සකස් කරලා තියෙනවද කියලා. ඉතින් කරන්න දෙයක් ඇත්තෙම නැහැ. ඉතින් ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් කෝල් එකක් දීලා බලලා කතා කරගෙන ඔයාලට පුළුවන් මිල සාකච්ඡා කරගන්න. ඉතින් කියන්න නම් ඇත්තටම අඩුපාඩුවක් නැහැ. මේ විදිහට තමයි නිවස තත්ත්වය ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ මගේ YouTube YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..